12:45 මේ ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවයි. මෙන්න ප්‍රවෘත්ති. සංස්කරණය වින්ද්‍යා කල්පනී අබේසේකර, ප්‍රකාශය ඥානින්ද පෙරේරා. එක්ස්ප්‍රස් පර්ල් නෞකාවේ ගින්න නිවා දැමීම අවසන් අදියරේ. සිදු වූ පරිසර හානිය පිළිබඳ විමර්ශනයට කමිටු 2ක්. අධික මිල ගණන්වලට භාණ්ඩ අලෙවි කරන වෙළඳුන්ගේ බලපත්‍ර අහෝසි කරේ. නොරොච්චෝලේ බලාගාරය අක්‍රිය බවට පළවන වාර්තා අසත්‍යයි. නිරෝධායන නීති කඩ කළ පුද්ගලයින් 829 දෙනෙකු පොලිස් අත්අඩංගුවට. කාබනික පෝර ආනයනය සඳහා වන කැබිනට් පත්‍රිකාව සකස් කර අවසන් බවට කෘෂිකර්ම රාජ්‍ය අමාත්‍යවරයාගෙන් ප්‍රකාශයක්. වෛද්‍යවරයෙකුගේ රාජකාරියට බාධා කළ මොරටුව නගරාධිපති පොලිස් අත්අඩංගුවට. සතුසින් අත්‍යවශ්‍ය භාණ්ඩ බෙදා හැරීමේ නව වැඩපිළිවෙලක්. කොවිඩ් මූලාරම්භය සෙවීම සඳහා ඇමරිකාව දරන උත්සාහය චීනය හෙලා දකි. ශ්‍රී ලංකා බංග්ලාදේශ එක්දින ක්‍රිකට් තරගයේ කාසිය වාසිය ශ්‍රී ලංකාවට. මේ ප්‍රවෘත්ති ප්‍රකාශය ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවෙන්. එක්ස්ප්‍රස් පර්ල් නෞකාවේ ගින්න නිවා දැමීම අවසන් අදියරේ පසුවන බව සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරියේ සභාපති දර්ශනයේ ලහදුපුර මහත්මිය ප්‍රකාශ කරයි. ජාතික ගුවන්විදුලියේ කළ විමසීමකදී ඇය කියා සිටියේ බේවන විටත් ගින්න සම්පූර්ණයෙන්ම නිවා දැමීමට නොහැකි වූ බවයි. එම නෞකාව මුහුදුබත් වූහොත් ඉන් සිදුවිය හැකි පරිසර හානිය අවම කර ගැනීම සඳහා බේවන විට විශේෂ අවධානයක් යොමු කර තිබේ. ගින්න නිවීම සහ නෞකාවේ බඳ සිසිලනය කිරීමේ කටයුතු මේ වන විට සිදු කරමින් පවතී. වෙරළට ගසාගෙන විත් ඇති නෞකාවේ සුන්බුන් සහ අපද්‍රව්‍ය ස්පර්ශ නොකරන ලෙස ජනතාවගෙන් ඉල්ලා සිටී. මෙම නෞකාවේ හටගත් ගින්න හදිසි ගින්න සම්බන්ධයෙන් විවිධ සමාජ ජාල මාධ්‍යන්නේ සහ වෙබ් අඩවිවල අසත්‍ය පුවත් පළ වී තිබිණි. ඇතැම් මාධ්‍යන්නේ ශ්‍රී ලංකා වරාය අධිකාරිය සම්බන්ධයෙන්ද සාවද්‍ය තොරතුරු පළ කර ඇත. නිවේදනයක් නිකුත් කරමින් වරාය අධිකාරිය ප්‍රකාශ කළේ නියමිත කාලයට පෙර නෞකාව වරාය සීමාවට පැමිණි බැවින් වරාය මුහුදු සීමාවේ නැංගුරම්ලා සිටීමට සිදු වූ බවයි. මෙම නෞකාව කටාරී හමාඩ් සහ ඉන්දියාවේ හසීරා වරායන් වලට පිවිස ඇතැයි වාර්තා වේ. එහිදී බහළු මෙහෙයුම් සිදු කළද රසායන ද්‍රව්‍ය සහිත බහළු මෙහෙයුම් සිදු කර නැත. මෙම නෞකාව ගිනි ගැනීමෙන් පරිසරයට සිදු වූ හානිය පිළිබඳව සොයා බැලීමට කමිටු 2ක් පත් කළ යුතු බව අමාත්‍ය මහින්ද අමරවීර මහතා ජාතික ගුවන්විදුලියට පැවසිය. කැස්බෑවන්ගේ අභිජනන සමය ආරම්භ වීම සහ මෙම සීමාවෙන් කැස්බෑවන් ගමන් කිරීම හේතුවෙන් රසායනික ද්‍රව්‍ය සාගරයට මිශ්‍ර වීම නිසා ඉන් සිදුවන බලපෑම විමර්ශනය කළ යුතු බව අමාත්‍යවරයා පෙන්වා දෙයි. බලපත්‍ර ලබා දුන් වෙළඳ සැල් අධික මිල ගණන් යටතේ භාණ්ඩ විකිණීම සිදු කරන්නේ නම් වහාම එම බලපත්‍ර අහෝසි කරන බව රාජ්‍ය අමාත්‍ය ලසන්ත අලගිවන්න මහතා අවධාරණය කරයි. බලපත්‍ර අහෝසි කළහොත් අදාළ ග්‍රාම සේවා වසමේ වෙනත් වෙළඳසැලක් සඳහා එම බලපත්‍රය ලබා දීම සිදු කරේ. දීපව්‍යාප්තව බලපැවැත්වෙන සංචරණ සීමා හේතුවෙන් ජනතාවට අත්‍යවශ්‍ය භාණ්ඩ ලබා ගැනීම සඳහා ජංගම රථ සහ දුරකථන ඇමතුම් ඔස්සේ භාණ්ඩ නිවසට ගෙන්වා ගැනීම බේවන විට ක්‍රියාත්මක වේ. එක් ග්‍රාම සේවා වසමක වෙළඳසැල් 2 බැගින් විවෘත කිරීමට රජය අවසර ලබා දී තිබේ. අධික මිල ගණන් යටතේ භාණ්ඩ අලෙවි කරන වෙළඳසැල් සම්බන්ධයෙන් 19.77 ක්ෂණික දුරකථන අංකය අමතා දැනුම් දිය හැකිය. යනුව පාරිභෝගික කටයුතු අධිකාරියට ලැබෙන තොරතුරු අනුව මෙහෙයුම් ක්‍රියාත්මක කෙරේ. විදුලිය බිඳවැටීම් සිදුව ඇති ප්‍රදේශවල විදුලි සැපයුම අද යථා තත්ත්වයට පත් කරේ. නිවේදනයක් නිකුත් කරමින් ලංකා විදුලි බල මණ්ඩලය ප්‍රකාශ කළේ නිවාස 1,77,000කට අධික සංඛ්‍යාවක් සඳහා විදුලි සැපයුම බිඳවැටී ඇති බවයි. දිවයිනට බලපා ඇති තද සුළං සහිත අයහපත් කාලගුණික තත්ත්වය ඊට හේතුවයි. විදුලි සැපයුම යථා තත්ත්වයට පත් කරන බැවින් ඒ පිළිබඳව අනිසි බියක් ඇති කර නොගන්නා ලෙස විදුලි බල මණ්ඩලය ජනතාවට දැනුම් දෙයි. කොළඹ දිස්ත්‍රික්කයේ ඇතැම් ප්‍රදේශවලද මාතලේ, මහනුවර, නුවරඑළිය, කෑගල්ල, රත්නපුර, කුරුණෑගල සහ ගාල්ල යන දිස්ත්‍රික්කවලින්ද විදුලි බිඳවැටීම් සම්බන්ධව වැඩි වශයෙන් වාර්තා විය. නොරොච්චෝලේ විදුලි බලාගාරය අක්‍රිය වැති බවට පළවන වාර්තා සම්පූර්ණයෙන් අසත්‍ය බව
විදුලි බල මණ්ඩලයේ සභාපති විජිත හේරත් මහතා ජාතික ගුවන්විදුලියට පැවසිය. කොවිඩ් වසංගත තත්ත්වයේ හමුවේ මෙවන විට දෛනික විදුලි ඉල්ලුම අඩු වී ඇත. එබැවින් සම්පූර්ණ බලාගාරයම ක්‍රියාත්මක වීම අවශ්‍ය නොවන බව විජිත හේරත් මහතා පෙන්වා දෙයි. අපි ගිය අවුරුද්දේ ඩීසල් එකම දෙයක්වත් මිලදී ගත්තේ නැහැ. ඒ වගේම මේ අවුරුද්දේ මෙගාවොට් 170ක් ඩීසල් සහ දෙවිතෙල් බලාගාර දීර්ඝ කිරීම නැවැත්තුවා. අපි 24ක් විතරයි මෙගාවොට් ගත්තේ. ඒ ගිය අවුරුද්දේ ගන්න තිබ්බේ වගේ අර 170 නවත්තලා. ඒ වගේම අපේ ප්‍රධාන ඉලක්කය තමයි තියෙන්නේ අපි ඩීසල් වලින් තොර ලංකා විදුලි බල මණ්ඩලයක් හදනවා කියන එක. ඒක තමයි ජනාධිපතිතුමාගේ ඉලක්කය. ඒ වෙනුවෙන් අවුරුදු 8ක් 10ක් කතා කරපු LNG ද්‍රව ස්වභාවික වායු ව්‍යාපෘතියේ ටෙන්ඩර් එක අපි දාලා තියෙනවා. ඒකේ සම්පාදන කටයුතු ඉවර කරන්න පුළුවන් වුණොත් අපිට මාස 4කින් 5කින් විතර අපිට මේකේ වැඩ පටන් ගන්න පුළුවන් ඒ කියලා විශ්වාස කරනවා. එහෙම වුණොත් අපිට අවුරුදු 3කින් ඉවර කරගන්න පුළුවන් වුණොත් අපේ ප්‍රධාන ඉලක්කය තියෙන්නේ මේ ඩීසල් වලින් තොර ලංකා විදුලි බල මණ්ඩලයක් ඇති කරලා මේක ලාභදායී ව්‍යාපෘති ආයතනයක් බවට පත් කිරීම. ඉතින් එතකොට මේ ඩීසල් මාෆියාවට සම්බන්ධ පුද්ගලයෝ එහෙම නැත්නම් මේවට සම්බන්ධ මාධ්‍ය ආයතන වෙන්න පුළුවන් මේ වගේ බොරු ප්‍රචාරය යවනවා. ඒව ගැන අපි තාමත් කනගාටු වෙනවා. මොකද අනික් කාරණේ නොවච්චෝලේ බලාගාරයේ එකක් හදන්න රුපියල් 10යි යන්නේ. ඉතින් මේක තිබ්බේ නැත්නම් පැය 8ක් විදුලිය කප්පාදු කරන්න වෙනවා. මේ හැම වෙලේම නොවච්චෝලේ බලාගාරේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා කියලා කීමෙන් මේ කට්ටිය බලාපොරොත්තු වෙන්නේ මේ ඩීසල් වලට සහ අනික් දේවල් වලට වෙන වාසියක් ලබා දීම තමයි. එහෙම නැත්නම් දේශපාලන වාසියක් ගන්න හදනවා කියන එක තමයි අපේ විශ්වාසය තියෙන්නේ. මෙරට නිෂ්පාදනය කළ නොහැකි කාබනික පොහොර ප්‍රමාණය ඉතා කඩිනමින් විදෙස් රටවලින් නානයනය කිරීමට රජය ක්‍රියා කරයි. ඒ සඳහා වූ කැබිනට් පත්‍රිකාව මේ වන විට සකස් කර අවසන්ය. එය ජූනි මාස 1 වෙනිදා අමාත්‍යමණ්ඩල අනුමැතිය සඳහා ඉදිරිපත් කිරීමට නියමිතයි. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් කෘෂිකර්ම අමාත්‍යතුමා ප්‍රමුඛ රාජ්‍ය අමාත්‍යවරුන් ලේකම්වරුන් සහ නිලධාරීන් සමග පැවති සාකච්ඡාවකින් අනතුරුව මෙම තීරණයට එළඹ ඇත. කාබනික පොහොර නිෂ්පාදනය සඳහා දේශීය නිෂ්පාදකින්ද දිරිමත් කරේ. ඒ සඳහා විශේෂ වැඩපිළිවෙලක් මේ වන විටත් සිදු කරමින් පවතී. රසායනික පොහොර භාවිතයෙන් ඉවත්ව සෞඛ්‍ය හිතකර ආකාරයට කාබනික පොහොර භාවිත කර වගා කටයුතු සිදු කිරීමට දේශීය ගොවීහු දැඩි කැමැත්තක් දක්වති. පොහොර බෙදා දීමේදී ඇතිවන ගැටලු කඩිනමින් විසඳීමටද කෘෂිකර්ම අමාත්‍යාංශය ක්‍රියා කරයි. මේ ප්‍රවෘත්ති ප්‍රකාශය ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවෙන්. ගත වූ පැය 24 තුළ නිරෝධායන නීති කඩ කළ පුද්ගලයින් 829 දෙනෙකු පොලිසිය අත්අඩංගුවට ගෙන තිබේ. පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා ජාතික ගුවන්විදුලියට ප්‍රකාශ කළේ එක් දිනක් තුළ අත්අඩංගුවට ගත් නිරෝධායන නීති කඩ කළ වැඩිම පුද්ගලයින් සංඛ්‍යාව මේ වන බවයි. එය අනුව පසුගිය වසරේ ඔක්තෝබර් 30 වෙනිදා සිට මේ දක්වා නිරෝධායන නීති උල්ලංඝනය කිරීම සම්බන්ධයෙන් අත්අඩංගුවට ගත් සමස්ත පුද්ගලයින් සංඛ්‍යාව 15595කි. මාතලේ ප්‍රදේශයෙන් පුද්ගලයින් 180ක්, නිගවරට ප්‍රදේශයෙන් පුද්ගලයින් 70ක් සහ කොළඹ දිස්ත්‍රික්කයේ පුද්ගලයින් 72 දෙනෙක් මෙලෙස අත්අඩංගුවට ගෙන ඇත. කොවිඩ් එන්නත් කරන වැඩසටහනකදී වෛද්‍යවරයෙකුගේ රාජකාරියට බාධා කිරීමේ චෝදනාව යටතේ මොරටුව නගරාධිපති සමන්ලාල් ප්‍රනාන්දු මහතා ගල්කිස්ස පොලිසියට බහර වී තිබේ. ඔහුව අත්අඩංගුවට ගැනීමට අවශ්‍යව සිටියේදී අද උදෑසන ගල්කිස්ස පොලිසියට බාර වී ඇත. මේ සම්බන්ධයෙන් අදහස් දක්වන පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා. ඊයේ දින මොරටුමුල්ල පොලිස් වසමේ මෙතෝදිස්ත දේවස්ථානයේ දෙන්නත් කිරීමේ වැඩපිළිවෙලක් ක්‍රියාත්මක වුණා. ඒ වැඩපිළිවෙල ක්‍රියාත්මක වන අවස්ථාවේදී එම ස්ථානයට පැමිණි මොරටුව නගර සභාවේ නගරාධිපති සමන්ලාල් ප්‍රනාන්දු යන අය විසින් එම අත්දෙන්නත් කිරීමේ වැඩසටහනට සහභාගී වූ වෛද්‍ය නිලධාරීන් සහ පිරිසගේ රාජකාරියට බාධා කරන බවට තොරතුරු ලැබී තිබුණා. ඒ සම්බන්ධයෙන් පැමිණිල්ලක්ද ලැබී තිබෙනවා. මේ පැමිණිල්ල සම්බන්ධයෙන් විමර්ශනය කිරීමෙන් අනතුරුව නගරාධිපතිවරයා අත්අඩංගුවට ගැනීම සඳහා පොලිස් කණ්ඩායමක් යොදවනු ලැබුවා. කෙසේ වෙතත් අද දින උදෑසන නගරාධිපතිවරයා ගල්කිස්ස පොලිස් ස්ථානයට පැමිණ බාර වී තිබෙනවා. එසේ බාර වීමෙන් පසුව ඔහු අත්අඩංගුවට ගනු ලැබුවා. නිරෝධායන රීතීන් සහ රජයේ නිලධාරීන්ගේ රාජකාරියට බාධා කිරීම සම්බන්ධයෙන් අත්අඩංගුවටගත් මොරටුව නගරාධිපති සමන්ලාල් ප්‍රනාන්දු යන අය මොරටුව අධිකරණය වෙත ඉදිරිපත් කිරීමට නියමිතව තිබෙනවා. මේ සම්බන්ධයෙන් මොරටුමුල්ල පොලිස් ස්ථානය සමග බස්නාහිර දකුණ අපරාධ කොට්ටාශය විසින් විමර්ශන සිදු කරනු ලබනවා. ඒ වගේම අද දිනේදී සැකකරු මොරටුව අධිකරණය වෙත ඉදිරිපත් කිරීමට නියමිතව තිබෙනවා.
වැඩිහිටි මහලේකම් කාර්යාලය මගින් වයස අවුරුදු 70ට වැඩි ආර්ථික අපහසුතා ඇති ජ්‍යෙෂ්ඨ පුරවැසියන් සඳහා ලබා දෙන රුපියල් 2000 දීමනාව කුරුණෑගල දිස්ත්‍රික්කයේ පුද්ගලයන් 38684 දෙනෙකුට මේ වන විට ලබා දී තිබේ. එමෙන්ම වයස අවුරුදු 100 ඉක්මවූ පුද්ගලයන් සඳහා ලබා දෙන රුපියල් 5000 සියවස් පූර්ණ දීමනාවද පුද්ගලයන් 35 දෙනෙකුට ලබා දී ඇත. ආසන්නතම තැපැල් කාර්යාලය මගින් මෙම දීමනා ගෙවීම් සිදු කරේ. මිට අමතරව විශේෂ අවශ්‍යතා සහිත පුද්ගලයන් සඳහා ගෙවන රුපියල් 5000 දීමනාව කුරුණෑගල දිස්ත්‍රික්කයේ පුද්ගලයන් 5840 දෙනෙකුට ලබා දුන් බව දිස්ත්‍රික් සමාජ සේවා නිලධාරී WM අමරතිලක මහතා පවසයි. වකුගඩු රෝගයෙන් පෙළෙන පුද්ගලයන් සඳහා ලබා දෙන රුපියල් 5000 දීමනාව පුද්ගලයන් 3298 දෙනෙකුට ලබා දී තිබේ. කොළඹ ඉසිපතන විද්‍යාලයේ කතික සහ විවාද සංගමය මගින් පස්වන වරටත් සංවිධානය කරනු ලබන වාක් ප්‍රතිභා 2021 සමස්ත ලංකා අන්තර් පාඨශාලීය විවාද තරඟය ලබන ජූනි මාස 12 සහ 13 යන දෙදින මාර්ගගත ක්‍රමවේදය ඔස්සේ පැවැත්වෙයි. කණ්ඩායම් ලියාපදිංචි කර ගැනීම හෙටින් අවසන් වෙයි. ප්‍රමුඛ පුවත මීළඟට. ප්‍රමුඛතම පුවත ඔබ වෙත ගෙනෙන්නේ සිද්ධාලේප ලක්වියාව. කොවිඩ් අවදානම හමුවේ පනව ඇති සංචරණ සීමා ලිහිල් කිරීම පිළිබඳ තීරණය කිරීම සඳහා සාකච්ඡාවක් අද පෙරවරුවේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් ආරම්භ කෙරිණි. සංචරණ සීමා ලිහිල් කිරීම සම්බන්ධයෙන් මෙතෙක් අවසන් තීරණයකට එළඹ නැත. දැඩි සංචරණ සීමා පනව ඇති කාල සීමාවේදී අත්‍යවශ්‍ය බඩු බාහිරාදිය මිලදී ගැනීම සඳහා ජනතාවට ලබා දුන් සහන කාලය තුළ ජනතාවගේ හැසිරීම අසතුරුදායක බව ආරක්ෂක අංශ සහ සෞඛ්‍ය අංශ එහිදී පෙන්වා දී තිබේ. ලබන ජූනි මාස 7 වෙනිදා දක්වා සංචරණ සීමා ක්‍රියාත්මක කිරීමට පසුගියදා තීරණය කෙරිණි. ප්‍රමුඛතම පුවත ඔබ වෙත ගෙන ආවේ සිද්ධාලේප ලක්වියාව. සත්‍යයේ හඬ අවධානය පිණිසයි. එල්පිටිය පිටිගල ප්‍රධාන මාර්ගයේ පිහිටි පැරණි පාලමක් වන දුවවත්ත පාලම අබලන් තත්ත්වයේ පවතින බව ප්‍රදේශවාසීහු පවසති. පාලම මත අතුරා ඇති තහඩු මතට ඉන්ධන හෝ ජලය පතිතෝ විට වාහන ලිස්සා ගොස් අනතුරු සිදුවෙයි. මේ සඳහා කඩිනම් විසඳුම ලබා දෙන ලෙස ජනතාව අදාළ බලධාරීන්ගෙන් ඉල්ලා සිටිති. මාර්ග සංවර්ධන අධිකාරියේ සභාපතිතුමනි මේ ඔබේ අවධානය පිණිසයි. ලෝක ප්‍රවෘත්ති කොවිඩ් වෛරසය චීනයේ විද්‍යාගාරයකින් නිර්මාණය වූවක්දැයි විමර්ශනය කිරීම සඳහා ඇමරිකාව දරන උත්සාහය චීනය හෙලා දකි. කොවිඩ් වෛරසයේ මූලාරම්භය සම්බන්ධයෙන් බුද්ධි වාර්තාවක් ඇඳීමට බලාපොරොත්තු වන බව ඇමරිකානු ජනාධිපති ජෝ බයිඩන් මහතා පසුගියදා ප්‍රකාශ කළේය. දේශපාලනය මුල් කර ගනිමින් ඇමරිකාව තම රටට අභූත චෝදනා එල්ල කරන බව නිවේදනයක් නිකුත් කරමින් චීනයේ විදේශ කටයුතු අමාත්‍යාංශය සඳහන් කරයි. 2019 වසර අවසානයේදී චීනයේ වුහාන් නගරයෙන් කොවිඩ් වෛරසය ප්‍රථම වරට හඳුනා ගැනුණි. එතැන් සිට මේ දක්වා ලොව පුරා කොවිඩ් ආසාදිතයින් කෝටි 16කට අධික ප්‍රමාණයක් වාර්තා වී ඇත. මේ දක්වා සිදුව ඇති ගෝලීය කොවිඩ් ආසාදිත මරණ සංඛ්‍යාව මිලියන 3.5කි. ගත වූ පැය 24 ඇතුළත ඉන්දියාවෙන් නව කොවිඩ් ආසාදිතයින් 1,84,364 දෙනෙකු වාර්තා වී. මිය ගොස් ඇති පුද්ගලයන් සංඛ්‍යාව 3,660කි. 2,59,459 දෙනෙකු සුවය ලබා ඇත. එමෙන්ම ගත වූ පැය 24 ඇතුළත මෙක්සිකෝවෙන් කොවිඩ් ආසාදිත මරණ 425ක් වාර්තා වේ. එමෙන්ම පවතින කොවිඩ් අවදානම හමුවේ ඉන්දියාවේ බෙන්ගාල ප්‍රාන්තයට කර්ණාටක ප්‍රදේශයට පනවා තිබූ සංචරණ සීමා තවදුරටත් දීර්ඝ කෙරේ. ඔස්ට්‍රේලියාවේ මෙල්බර්න් නගරය සිවන වරටත් අගුළු දමා ඇත. අගුළු දැමීම සහ සංචරණ සීමා කිරීම සම්බන්ධයෙන් ඉදිරි සතිය ඇතුළත තීරණය කරන බව ජපාන රජයද පවසයි. පිරසර සංවර්ධනයක පුවත් සම්පින්ඩනය සංවර්ධන පුවත්. පොල්වගාව සංවර්ධනයට අවශ්‍ය ජලය ලබා දීමට විශේෂ ජල සම්පාදන ක්‍රමයක් ක්‍රියාත්මක කරේ. ඒ සඳහා රජය අයවැයෙන් රුපියල් මිලියන 300ක් වෙන් කර ඇත. කොවිඩ් වසංගත තත්ත්වයේ හමු වූද වැවිලි අංශයේ අපනයන ආදායම් ඉහළ මට්ටමක පවතින බව අමාත්‍ය රමේෂ් පතිරණ මහතා ජාතික ගුවන්විදුලියට පැවසිය. ක්‍රීඩා පුවත්
ඔබ වෙත ගෙන එන්නේ අක්කේ මල් ටිකක් කඩා ගන්නද? හා කඩා ගන්න. ගහවේ තිබ්බට මල් කාටවත් අයිතිනේ. අපේ මිනිස්සු හැමදාම අනුන් ගැන හිතලා තියෙනවා නේද? අපි මංචි සුපර් ක්‍රීම් රැක ගන්නෙ අපිටම විතරක් නෙවෙයි. සංචාරක ශ්‍රී ලංකා කණ්ඩායම සහ බංග්ලාදේශ කණ්ඩායම අතර පැවැත්වෙන තෙවැනි සහ අවසන් එක්දින ක්‍රිකට් තරගයේ කාසිය වාසිය දිනා ගැනීමට ශ්‍රී ලංකා කණ්ඩායමේ නායක කුසල් ජනිත් සමත් විය. යනෝ ශ්‍රී ලංකා කණ්ඩායම පළමුවෙන් පන්දුර පාර දීමට තීරණය කෙරිණි. මීට සුළු මොහොතකට පෙර පන්දුවට පාර දෙමින් සිටින ශ්‍රී ලංකා කණ්ඩායම පන්දුවාර 7ක් අවසානයේ කිසිවෙකුට දෙවි ලකුණු 50ක් ලබා සිටියේය. කණ්ඩායම් දෙක අතර මෙතෙක් පැවති තරඟ දෙකම ජය ගනිමින් බංග්ලාදේශ කණ්ඩායම තරඟාවලියේ ජය හිමි කරගෙන සිටී. අන්තර්ජාතික ක්‍රිකට් සභාවේ ප්‍රධානතම තරඟාවලියක් වන ලෝක කුසලාන සුපර් ලීග් එක්දින තරඟාවලිය යටතේ එම තරඟ පැවැත්වෙයි. දුව මේ මං අර කිව්ව වෑන් එක මං ගන්නයි බැලුවේ. මෙච්චර ලොකු වෑන් එකක් මොකටද තාත්තේ? කට්ටියම දාගෙන ට්‍රිප් එකක් හරි යන්න පුළුවන් නේ ළමයි. අපේ මිනිස්සු හැමදාම අනුන් ගැන හිතලා තියෙනවා නේද? අපි මංචි සුපර් ක්‍රීම් රැක ගන්නෙ අපිටම විතරක් නෙවෙයි. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන එන්නේ EMV තාක්ෂණය සහිත NSB ATM කාඩ් පත ජූනි 30 වෙනිදා දක්වා නොමිලේ. වැඩි විස්තර 0112 379යි 379 දුරකථන අංකයෙන් හෝ ළඟ වෙති ශාඛාවෙන් විමසන්න. සොෆජික් ෆයිනෑන්ස් රුපියල් බිලියන 2.2ක හිමිකම් කොටස් නිකුතුවක් සැලසුම් කර තිබේ. එය අනුව මේ වන විට කොටස්කරුවන් සතුව පවතින සාමාන්‍ය කොටස් 6කට නව කොටස් 5ක් වන පරිදි ඒකකයක් රුපියල් 10 බැගින් නිකුත් කෙරේ. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන ආවේ දැන් වඩාත් සුරක්ෂිත අඛණ්ඩ සේවයක් සපයමින් බැංකු කටයුතු තවත් පහසු කරන EMV තාක්ෂණය සහිත NSB ATM කාඩ් පත ජූනි 30 වෙනිදා දක්වා නොමිලේ. වඩාත් කාර්යක්ෂම NSB ඔන්ලයින් බැංකු සේවාවෙන් ඔබ කොතැනක සිටියත් නොමිලේම ඔබේ බැංකු කටයුතු එසැනින්. වැඩි විස්තර 0112 379යි 379 දුරකථන අංකයෙන් හෝ ළඟ වෙති ශාඛාවෙන් විමසන්න. කොන්දේසි අදාළ වේ. NSB ශ්‍රී ලංකාවේ සුරක්ෂිතම බැංකුව. ආර්ථික පුවත් ආවරණය යුතුයකම් වගකීම් එක්ක සල්ලි ඉතුරු කරන්න ලේසි නෑ. ඔබේ ස්ථාවර තැන්පතට ආකර්ෂණීය පොලියක් හා ආරක්ෂාවක් දෙන්න අපි පොරොන්දු වෙන්නේ ඒකයි. LOLC Finance ස්ථාවර තැන්පතු ඉතිරිය උතුරන්න. 2001 දෙසැම්බර් 13 වෙනි දින නීතිගත කරන ලද LOLC Finance PLC ICRA ලංකා ලිමිටඩ් වෙතින් SLA ස්ථාවර ශ්‍රේණිය ලබා ඇත. 2011 අංක 42 දරන මුදල් ව්‍යාපාර පනත යටතේ ශ්‍රී ලංකා මහා බැංකුවේ මුදල් මණ්ඩලය වෙතින් බලපත්‍රලාභී මුදල් සමාගමකි. මාර්ගගත ක්‍රමය යටතේ සහ 19.98 යන කෙටි ඇමතුම් දුරකථන අංකය යටතේ සතුස මගින් නිවසටම භාණ්ඩ ගෙන්වා ගත හැකිය. www.lankastatus.lk යන වෙබ් පිටුව මගින් ඕනෑම භාණ්ඩයක් ඇණියුම් කිරීමේ හැකියාවක් පවතී. මෙම කෙටි දුරකථන අංකය ඇමතිමෙන් වෙළඳ අමාත්‍යාංශය මගින් නිකුත් කරන සහන මල්ලද නිවසටම ගෙන්වා ගත හැකිය. ජාතික ගුවන්විදුලිය කළ විමසීමකදී වෙළඳ අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතා කියා සිටියේ ලබන 31 වෙනිදායින් පසු රුපියල් 1000කට සරණ ලෙසද සහන මල්ලක් සකස් කර ඇති බවයි. ආර්ථික පුවත් ආවරණය වසන්තයි යන්නේ. හා ඇයි මල්ලි මොකද හදිස්සිය? නෑ ඉතින් සල්ලි තමයි හදිස්සිය. හා ඇත්තද? හැබැයි සල්ලි හදිස්සි උනාට මල්ලි හදිස්සි වෙන්න එපා. ඕනම LOLC Finance ශාඛාවක ත්‍රිවිලර් එකේ පොත තියලා එවලේම සල්ලි ගන්න. LOLC Finance වීල් පොතට කෑෂ් වීල් පොතට ඉවිලෙම කෑෂ් අතට. කාලගුණ වාර්තාව ඔබ වෙත ගෙන එන්නේ සයුරු දීවර කාලගුණ තොරතුරු සේවාව. ඔබගේ ප්‍රදේශයට අදාළ කාලගුණ තොරතුරු නොමිලේ එසැනින් ඔබේ ඩයලොග් දුරකථනයට 828 අමතා ලියාපදිංචි වන්න. දීවර හා ජලජ සම්පත් දෙපාර්තමේන්තුව සහ කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ ඉදිරිපත් කිරීමකි. සයුරු සමග සුරැකීම. බස්නාහිර සබරගමුව මධ්‍යම සහ වයඹ පළාත්වලත් ගාල්ල සහ මාතර දිස්ත්‍රික්කවලත් අද දිනේ විටින් විට වැසි ඇතිවිය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනය කරයි. දිවයින වටා ගැඹුරු සහ නොගැඹුරු මුහුදු ප්‍රදේශවල දීවර හා නාව් කටයුතු වල නිරත පුද්ගලයන් සඳහා අද පස්වරු දක්වා වළංගු වන පරිදි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව අවවාදාත්මක නිවේදනයක් නිකුත් කර තිබේ. දිවයින වටා මුහුදු ප්‍රදේශවල සුළඟේ වේගය පැයට කිලෝමීටර් 40ත් 50ත් යන මට්ටමක ඉහළ යන බවත් පුත්තලමේ සිට කොළඹ ගාල්ල සහ හම්බන්තොට හරහා පොතුවිල් දක්වා වන මුහුදු ප්‍රදේශයේ සුළඟේ වේගය වරින් වර පැයට කිලෝමීටර් 60ත්
70වත් මට්ටමකට ඉහළ යෑකි බවත් දෙපාර්තමේන්තුව පවසයි. එවිට එම මුහුදු ප්‍රදේශ වරින් වර ඉතාමත් රළු වෙයි. ඒ පිළිබඳව දැඩි අවධානය යොමු කරන්නයි දිවර හා නාවක ප්‍රජාවට දෙපාර්තමේන්තුව දැනුම් දෙයි. කාලගුණ වාර්තාව ඔබ වෙතගෙන ආවේ. සයුරු දීවර කාලගුණ තොරතුරු සේවාව. ඔබගේ ප්‍රදේශයට අදාළ කාලගුණ තොරතුරු නොමිලේ එසැනින් ඔබේ ඩයලොග් දුරකථනයට 828 අමතා ලියාපදිංචි වන්න. දීවර හා ජලජ සම්පත් දෙපාර්තමේන්තුව සහ කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ ඉදිරිපත් කිරීමකි. සයුරු සමග සුරැකීම. දිවා ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශයේ සිරස්තල දැන්වෙන්න යළිත්. එක්ස්ප්‍රෙස් පර්ල් නෞකාවේ ගින්න නිවා දැමීම අවසන් අදියරේ. සිදු වූ පරිසරහානිය පිළිබඳ විමර්ශනයට කමිටු 2ක්. අධික මිල ගණන්වලට භාණ්ඩ අලෙවි කරන වෙළඳුන්ගේ බලපත්‍ර අහෝසි කරේ. නොරොච්චෝලේ බලාගාරය අක්‍රිය බවට පළවන වාර්තා අසත්‍යයි. නිරෝධායන නීති කඩ කළ පුද්ගලයින් 829 දෙනෙකු පොලිස් අත්අඩංගුවට. කාබනික පොහොර ආනයන සඳහා වන කැබිනට් පත්‍රිකාව සකස් කර අවසන් බවට කෘෂිකර්ම රාජ්‍ය අමාත්‍යවරයාගෙන් ප්‍රකාශයක්. වෛද්‍යවරයෙකුගේ රාජකාරියට බාධා කළ මොරටුව නගරාධිපති පොලිස් අත්අඩංගුවට. සතුසින් අත්‍යවශ්‍ය භාණ්ඩ බෙදා හැරීමේ නව වැඩපිළිවෙලක්. කොවිඩ් මූලාරම්භය සෙවීම සඳහා ඇමරිකාව දරන උත්සාහය චීනය හෙලා දකි. ශ්‍රී ලංකා බංග්ලාදේශ එක්දින ක්‍රිකට් තරගයේ කාසිය වාසිය ශ්‍රී ලංකාවට. දිවා ප්‍රධාන ප්‍රවෘත්ති ඉන් සමාප්තයි. අපගේ මෙම ප්‍රවෘත්ති ප්‍රකාශය www.slbc.lk වෙබ් අඩවි ඔස්සේද ඔබට සවන් දී හැකි. අපගේ මීළඟ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සවස 6ට.